අපේ රත්තරන් පුතාට සුබම සුබ උපන්දිනයක් වේවා. ඉතින් ඔන්න අද තමයි අපේ ලිවාන් පැටියගේ පළවෙනි බර්ත්ඩේ එක. කාලය කොච්චර ඉක්මනට ගෙවිලා යනවද? බලන්නකෝ ඔයා අපි ළඟට ඇවිල්ලා අවුරුද්දකුත් ගෙවිලා ගිහිල්ලා. ඔයාගේ දඟ වැඩයි හොරතල් වැඩයිත් එක්ක ඔයත් ටික ටික ලොකු වෙලා. ඉතින් ඔන්න අදත් අපි උදෙන්ම ලෑස්ති වෙලා චූටි පුතත් එක්ක ආවා අපේ ගමේ පන්සලට. හැමදාමත් අම්මගේ තාත්තගේ එකම බලාපොරොත්තුව ඔයාව හොඳම හොඳ දරුවෙක් කරන එක. චූටි සුදු පුතේ අල්ලන්නේ සාදුකෙන් අපි පහන් පත්තු කරමු. ඔන්න ඕමින්න නැග්ගට හලි හොඳයිනේ කොයි හලි හොඳයිනේ වැලි ඇල්ලුව නේද වැලි ඇල්ලුව නේද මල් පහන් පූජ කරලා ඉවර වෙලා චූටි පුතා තාත්තත් එක්ක බෝධීන් වහන්සේව පෑන් කලයකින් නෑවුවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි අපේ ලිවාන් පැටියගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න ලෑස්ති කළේ. තිබුණ ලොකු ආසාවක් තමයි මගේ ලිවාන් පැටියගේ බර්ත්ඩේ කේක් එක මට පුළුවන් විදිහට තනියම හදන එක. ඉතින් මේ කේක් එක මම තනියම තමයි හැදුවේ. ඔන්න ඉතින් මේ තමයි වැඩේ අමාරුම හරිය. චූටි පුතාගේ ෆොටෝස් ටික ගන්න වැඩේ තමයි මේ යන්නේ. ඉතින් කේක් එක කපන්න කලින් ලස්සන ෆොටෝස් ටිකක් ගන්න තමයි අපි මේ try කරන්නේ.
අපි හැමෝම එකතු වෙලා එක එක විදිහේ කෝලම් කරලා චූටි පුතාගේ ෆොටෝස් ටිකක් නම් අරගත්තා. අද අපි හැමෝටම ගොඩාක් සතුටු දවසක්. අපිට ආදරය කරන හැමෝම අද අපි ළඟ ඉන්නවා. ඉතින් ලිවාන් බබෝ, ඔයත් කවදා හරි ලොකු බබෙක් වුණ කාලෙක මේ වීඩියෝ එක බලද්දි ඔයාටත් ගොඩාක් සතුටු හිතෙයි.